සුබ දවසක් කියලා SL Tech Master වෙතින් එන තවත් වීඩියෝ එකකට ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Xiaomi ලගේ අලුතින් රිලීස් වුණු මේ Mi 11 කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. දෙදස් විසි එක අවුරුදු සඳහා රිලීස් වුණු ෆ්ලෑග්ෂිප් ෆෝන් අතරින් ප්‍රධාන ෆෝන් එකක් විදිහට අපිට මේ Mi 11 කියන ස්මාර්ට් ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. මුලින්ම අපි ඩිවයිස් එක අන්බොක්ස් කරලා බලමු. ඩිවයිස් එකේ බොක්ස් එක ගැන කතා කරනවා නම් අපිට iPhone 12 එකේ වගේ බොක්ස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපිට අපේ paper works ටික සහ silicon back cover එක බලා ගන්න පුළුවන්. අවසානයේට අපිට අපේ Mi 11 ස්මාර්ට් ෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට මේ ෆෝන් එකේ ඉයර්ෆෝන් එකක් හෝ charging block එකක් බලා ගන්න කමක් නැහැ. ඩිවයිස් එකේ body design එක ගැන කතා කරනවා නම් අපිට මේ ෆෝන් එකේ glass front එකක්, aluminium frame එකක් සහ glass back එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ glass back එක Corning's Gorilla Glass Victus කියන version එකකින් protect කරලා තියෙනවා. ඩිවයිස් එකේ display ගැන කතා කරනවා නම් අපිට මේ ෆෝන් එකේ අඟල් 6.8ක full HD resolution තියෙන AMOLED display එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ 120Hz refresh rate එකකුත් බලා ගන්න පුළුවන්. මේ display එක Corning's Gorilla Glass Victus කියන version එකෙන් protect කරලා තියෙනවා. මේ ෆෝන් එකේ platform එක ගැන කතා කරනවා නම් අපිට මේ ෆෝන් එකේ Qualcomm Snapdragon 888 කියන 5G chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එක Android 11 මත හා MIUI 12.5 මත තමයි බේස් වෙලා තියෙන්නේ. ෆෝන් එක අපිට 8GB සහ 12GB කියන RAM version දෙකෙන් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එක 128GB සහ 256GB කියන storage version එකෙන් මිලදී ගන්නත් පුළුවන්. මේ ෆෝන් එකට SD card එක insert කිරීමේ හැකියාවක් නැහැ. දැන් අපි කතා කරන්න යන්නේ මේ Xiaomi Mi 11 ස්මාර්ට්ෆෝන් එකේ කැමරා setup එක ගැන. අපිට මේ ෆෝන් එකේ 108 megapixel main lens එකක්, 13 megapixel ultra wide lens එකක් සහ 5 megapixel macro lens එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ අපිට 8K shoot කරන්න පුළුවන් 30 fps දක්වා. ෆෝන් එකේ selfie camera ගැන කතා කරනවා අපිට මේකේ display එකේ punch hole cutout එකක් විදිහට 20 megapixel selfie cameraවක් බලා ගන්න පුළුවන්. මේ selfie cameraවෙන් අපිට 30 fps දක්වා 4K record කිරීමේ හැකියාවක් තියෙනවා. මම දැන් කතා කරන්න යන්නේ මේ Xiaomi Mi 11 ස්මාර්ට්ෆෝන් එකේ බැටරි එක ගැන. අපිට මේ ෆෝන් එකේ 55W fast charging support කරන්න පුළුවන්. 4600 mAh බැටරි එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ බැටරියෙන් අපිට 50W wireless charge කරන්නත් 10W reverse charge කිරීමේ හැකියාවක් තියෙනවා. ෆෝන් එකේ වෙනස් ස්පෙක්ස් ගැන කතා කරනවා මම දැන් කතා කරන්න යන්නේ මේ Mi 11 ස්මාර්ට්ෆෝන් එකේ sound quality එක ගැන. අපිට මේ ෆෝන් එකේ ස්ටීරියෝ ස්පීකර් සෙටප් එකක් බලා ගන්න පුළුවන්. ඒක නිසා මේ ෆෝන් එකේ හොඳ සවුන්ඩ් එකක් අවුට්පුට් කරනවා කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ අපිට latest Bluetooth 5.2 version එකත්, latest Wi-Fi version එකත් බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ biometrics ගැන කතා කරනවා අපිට මේකේ ගොඩක් fast and accurate වැඩ කරන in-display fingerprint එකක් බලා ගන්න පුළුවන්. ෆෝන් එක අපිට black, white, blue කියන පාට වලින් සහ gold, purple කියන කලර්ස් වලින් මිලදී ගන්න පුළුවන්. මේ ෆෝන් එක දැන්ට ග්ලෝබලි රිලීස් වෙලා නැහැ. ඔයාට මේක චයිනා වල විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. චයිනා වල මිලට අනුව අපිට මේක ලංකාවේ මුදලින් රුපියල් 1,20,000 1,50,000 අතරට මුලදී ගන්න පුළුවන්. ඕවරෝල් ගත්තම ෆ්ලෑග්ෂිප් මට්ටමේ ෆෝන් වලට හොඳ තරගයක් දෙන්න පුළුවන්. ෆෝන් එකක් විදිහට අපිට මේ Mi 11 ස්මාර්ට්ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. මේ ෆෝන් එකේ හොඳ ඩිස්ප්ලේ එකක්, කැමරා එකක්, බැටරි එකක් සහ ලේටස්ට්ම ෆීචර්ස් ගොඩක් බලා ගන්න පුළුවන්. මොකද හිතන්නේ අද වීඩියෝ ගැන? මං හිතනවා ඔයා මේ ෆෝන් එක ගැන හොඳ අදහසක් ලබා ගන්න ඇති කියලා. මේ ගෙවන මුදලට වටිනවද? ඔයාගේ අදහස් පල්ලෙයන් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. මේ SL Tech Master